හලෝ හලෝ, අපි අද ආවා මේ ට්‍රෙන්ඩින් යන බීම් එකක් තියෙනවා. තයි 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 රෙස්ටෝරන්ට් එක අලුතින් ඕපන් කරලා තියෙනවා. අපි TikTok වල එහෙම වයිරල් එහෙම යනවා. ඒකේ ඉන්නේ මැංගෝ ස්ටිකි රයිස් එක්ක මැංගෝ ස්මූති. මේ තියෙන්නේ මැංගෝ ස්මූති එක. ආයේ තියෙනවා ස්ටිකි රයිස් එක තියෙනවා, ස්ටිකි රයිස් එක. මේකේ එනවා මැංගෝ කෑල්ලකුත් එනවා. ඊළඟ තව මිල්ක් එනවා. කොකනට්. කොකනට් මිල්ක් තියෙනවා. ආයෙ තියෙන්නේ මේක ගහන එකක් එනවා. ස්පූන් එකක් එනවා, ටිෂු එනවා. අපි try කරලා බලමු. බලමු. මම මැංගෝ ස්මූති රයිස් එක try කරන්න බලන්න. මං හිතුවේ අරුන්ට මට එනවා. මේ මේක බලමු. නෑ අර ඊට පස්සේ ඉන්න මං බලන්න, මම මුලින් බලලා ඉන්න. පොඩ්ඩක් මේ කලවම් කරගෙන බලමු. මෙන්න මේක මෙහෙම ගන්න ඕනේ. ඔය තියෙන තැනම රහයි දීලා බං එන්න. තව එකපාරට දාන්න. මේකේ උඩ තියෙන්නේ මේ ෆ්‍රෙෂ් මැංගෝ තියෙන්නේ. මේකේ යට නම් තියෙන්නේ නිකන් සව් වගේ. සව් වල තියෙනවා ආයේ පොල් කිරි ටිකක් දාලා තියෙනවා මේ යට. අවුලක් නෑ. දැන් මේ අඹ එක මේකෙන් ගලවන්න හදනවා. අපි ඔක දැන් බලමු. රහයි. රහයි. මේකට නම් 10න් 6ක් වගේ තමයි දෙන්න පුළුවන්. එහෙම රහ නෑ. අවුලක් නෑ. බොන්න පුළුවන්. ෂේප්. මම මේක try කරලා බලනවා දැන්. ඔයා කියන්නේ 10න් කීයක් දෙන්න පුළුවන්ද කියලා? මට නම් 10න් 6ක් තමයි දෙන්න පුළුවන්. මේක බලන්න. මේකේ මේ බත් එක පොඩ්ඩක් හයි ඈ. අවුලක් නෑ, මේකත් 10න් 6ක් 6 හමාරක් වගේ තමයි දෙන්න පුළුවන්. මේ දෙකටම වෙනවා රියල් 35ක් වෙනවා. මේ දෙකට මේ රයිස් එකයි ස්මූත් එකයි. එහෙනම් මේකට සව් දාලා තියෙන්නේ. සව් දාලා තියෙන්නේ. එහෙනම් අපි මේ කනවා ඊළඟ වීඩියෝ එක හමු වෙනවා. බයි.